ඉතින් අද ඇල්පිටිය දිවිතුර ග්‍රාමයට ආවේ කුමාරය හම්බෙන්නේ. කුමාරයි. ආයිවා. ඉතින් අද ආපු මූලික කාරණය තමයි ලංකාවේ ලොකුම මිරිදිය මත්ස්‍යයා මම හිතන විදියට ඉන්නේ වාගේ. අඩි 6මාරක් දිගයි. ඒ මත්ස්‍යව පෙන්වන්න තමයි ඔයාලට අපි අද ආවේ. ඉතින් කොහොමද? කොයි කාලෙද මේ මත්ස්‍යව වාගෙන ආවේ? අවුරුදු 12ක් වෙනවා මත්ස්‍ය ගෙනල්ලා. එතකොට දෙන්නේ. දෙන්නේ. එතකොට දැන් මෙයා අනිත් කෙනාට මොකද? අනිත් කෙනාගේ බඩේ විතර තියලා අරපයිම ලෝකේ කොහෙවත්ම මිරිදිය දකුණු ඇමරිකාවේ ඇමසන් ගංගාවල විතරයි විතර දාන්නේ. ඒ කියන්නේ මොකට අඩි 40කට වගේ ගැඹුරක් තියෙන්න ඕනේ. ඒ ටෙන්ෂන් එක ප්‍රෙෂර් එක තමයි මොකට විතර එළියට ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අඩි 40ක් විතර ගැඹුරට ගානක් තියෙන්න ඕනේ. ඒ ප්‍රෙෂර් එකට ඇතුළට ගියොත් තමයි විතර එළියට එන්නේ. ඒක නැත්නම් ඔගේ අර කණකමයි ඒක. ඒක ගන්න බෑ වෙන මාළු වගේ ගන්න බෑ ඒක. ඒක අර නිවාදේ වගේ තියෙන්නේ. ඒක නිසා මේ ගැඹුර මදිකම තමයි. එතකොට මෙරිට රටාගේ මේ බැලුවා මේ බඩේ විතර දුණා සාමාන්‍ය මීවාදේ. එතකොට කුමාරයි මේ ටැංකිය කොච්චර ගැඹුරද? මේක අඩි 3ක් වගේ තමයි ගැඹුර. අඩි 17ක් දිගයි. අඩි 14ක් විතර පරණයි. එතකොට දැනට දැන් අවුරුදු 12ක් ඔයාම යාව රකින්නවා. දෙන්න කෙනා. එයා කොච්චර කලින්ද? එයා දැන් නැති වෙලා අවුරුදු 4ක් විතර. දැන් අවුරුදු 12ක් මෙයා රකින්නවා ඔයා. කොහොමද වියදම? දැන් මම මේ කාරණේ අහන්න මූලිකම හේතුව තමයි ගොඩාක් දෙනෙක් දාලා තිබ්බා මේ මාළුවා ලොකු වියදමක් යනවා මෙයාව බලා ගන්න. ඉතින් ඒ කතන්දරේ එහෙම දේවල් තිබ්බා. ඉතින් YouTube එකේ මම දැක්ක කිලෝ 15ක් නම කියලා. මේ කිලෝ 15. මම දැක්ක ඒක අඩි 6ක් දිගයි. ඒක තමයි යෝදරපයිම කියලා දාදුනේ ලංකාවේ. ඒකට මේක අඩි 6මාරක් දිගයි. 6මාරක් දිගයි. ඇත්තම දවසකට කිලෝ 2ක් වගේ තමයි උඩරිම අන්න පුළුවන්. එහෙනම් ඇත්තම කතාව ඔන්න මේ travel with Ryan YouTube channel එක බලාගෙන ඉන්න අයට කියන්නේ මේ ඇරපයිමා ලංකාවේ දැනට ඉන්න ලොකුම ඇරපයිම අඩි 6මාරක් දිගයි. ඉතින් එයා දැනට කන්නේ කිලෝ 2.5මාරක් තමයි දවසකට. ඉතින් ඔන්න මම ඇත්තම කතාව අපි ඔයාලට කියන්නේ. ඉතින් ඒතර දවසට කිලෝ 2.5මාරක් කරනවා. හරි. එතකොට ඊට පස්සේ මෙයාට තව එන්නත් නම්මනම් බෙහෙත් කරලා ඒ කිසිම දෙයක් නෑ. මෙයා ස්වාභාවික මාළුවේ. ඒක නිසා කිසිම එන්නත් බෙහෙත් නම්මනම් නෑ. ඕන වැහි වතුරකට හරි වෙනවා. මේ වාල්සිය අරවලදී මේ වැහි වතුර වැටෙන්න. කිසි ප්‍රශ්නයක් නෑ. මේ ආහාර ටික දුන්නා නෑ. ආහාර ටික දුන්නා නම් එයා ඉවත් වෙනවා. අර මෙයාගේ ගැහණු සතාට තමයි අර ප්‍රශ්නේ. ඉතින් ඔන්න මේ බොහොම සුළුවෙන් මේ මාළුව ගැන ඔයාලට විස්තර කරා. අපි මාළුව පෙන්වන්නම් ඔයාලට. ඉතින් මේක තමයි ඇරපයිම මාළුවගේ ඇත්ත කතාව. දැන් ගොඩක් කට්ටියට පුළුවන් මේ මාළුව ඇත්තටම අපිට දකින්න හම්බෙන්නේ නැහැ මෙහෙම සියසි. ඉතින් දැක ගන්න කෙනෙකුට අවස්ථාවක් තියෙනව නේද? දැන් අපි ඇති කරන මාළු කොහෙද? මාළුනේ වෙන කොයි සත්තු උනත් අපි අපට වල වෙලාවටනේ අප පුළුවන් වෙලාවට මේ ආහාර දෙන්නේ. දැන් මේ සතා දැන් අතිගාමී අඩි 6මාරක් වුණාට ඇමසන් ගංගාවල ඉඳලා තියෙන අඩි 10කට වැඩි. ඔව්. ඒ කියන්නේ එච්චර ලොකු වෙන්නේ නෑ අපේ එක. ඔව්. ඒ කියන්නේ අපට ඕන වෙලාවට මේ කෑම දාන්නේ. දැන් අරයා රැයටත් කනවා, උදේටත් කනවා, නිතරම ආහාර ගන්නවනේ. ඒ නිසා මේ මාළු ලොකු වෙනවා. දැන් ඔය ඒ කියන්නේ කෑම දැම්ම නොදැම්ම කියලා පෙරලන්නේ ඒ කියන්නේ ඒ වගේ නෑ. මෙයාට පුළුවන් කිලෝ 2ක් වගේ තමයි එකපාරට ගන්න පුළුවන්. දැන් මෙයා ඉතින් ඇමසන් ගානේදී ෆ්‍රෙෂ් මාළුනේ ගන්න ඒ මාළු ගන්න. නිතරම කන්ටිනියුම ආහාරයට ගන්නවනේ. ඒ නිසා මීට වඩා වර්ධනය වෙනවා මේ මාළු. ඉතින් ඔන්න ඕක තමයි මේ කුමාරයි ගාව ඉන්න ඇරපයිම මාළුවගේ කතාව. ඉතින් ඔයාලටත් ඇල්පිටිය ඒ අහල ගම්වල ඉන්නවනම් දුර ගම. මේ දිවිතුර ග්‍රාමයේ තමයි දිවිතුර ග්‍රාමයේ මෙතන හන්දිය මේක නේ. දිවිතුර වැවරොම හන්දිය. දිවිතුර වැවරවුම හන්දියේ තමයි මේ මත්ස්‍යයා ඉන්නේ. කුමාර මහත්මයාගේ නිවස තියෙන්නේ එතන. ඉතින් ඔයාලටත් ඇවිල්ලා බලන්න පුළුවන්. ඇත්තටම S2 මේ මාළුවා මොන වගේ මාළුවෙක්ද කියලා. අපි පුළුවන් විදිහට පෙන්නන්න. මොකද මෙයා ටැංකිය පොඩක් දඟලන නිසා ටැංකිය පොඩක් කැළදිලා තියෙන. ඉතින් හරියට බලා ගන්න බැරි වෙයි. ඉතින් ඔන්න ඇරපයිම මාළුවගේ ඇත්ත කතාව අපි ওই විදිහට කිව්වේ ඔයාලට. අපි මේ වීඩියෝ ගෙනාවේ ගොඩක් බොරු මත
ඒ වගේ දේවල් යනවා සමාජයට. ඉතින් ඒවා දුරු කරන්න තමයි ඇත්තම කතාව වෙන්නේ. මොකද ඇත්තට මමත් ඔය කතාව කරුවා පස්සේ කිලෝ 15ක් මාළුවෙකුට කන්න බෑ දවසකට නේද? කිලෝ 5ක් අස්තු කවල වෙන්නේ නැහැ කියන ලංකාවේ ඉන්න අරපයි මොකද? ඔව්. ඉතින් ඕක තමයි ඇත්ත කතාව. ඉතින් එහෙනම් ඉස්සර කිව්වාගේම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, bell icon එක click කරලා තියාගන්න. එහෙමනම් ජය වේවා.